මැක්සිස් හයර් දුවන ටයර් වාසනා දිනුම් ඇදීමත් එක්ක තමයි අද අපි මේ එකතු වෙලා ඉන්නේ. අපිත් එක්ක අද ඉන්නවා තවත් වාසනාවන්තයෙක්. අපිට ඔයාගේ නම කියන්න. සංජීව. කොහේ ඉඳන්ද සංජීව මේ එන්නේ? ටුවරිසම් ජොබ් එක කොහේ ඉඳන්ද මේ කරන්නේ? මම ඇත්තටම ගම කුරුණෑගල, කුරුණෑගල ඉඳලා මෙහෙට කොළඹ එයාපෝට් එකට වැඩට ඇවිල්ලා ඊට පස්සේ තමයි පටන් ගන්නේ. රයිට්. අපි මැක්සිස් එකෙන් අද ගෙනත් තියෙනවා 2025 අලුතෙන්ම නිෂ්පාදනය කරපු 8PR සුදු වගුරු ටයර් එකේ ගිව් අවේ එකක්. මං ගාව කාඩ් ටිකක් තියෙනවා. අපි ඒකෙන් කාඩ් එකක් පික් කරන්න දෙනවා. ඔයාට වාසනාව තියෙනවා නම් එතන ටයර් හතරක් ෆ්‍රී හම්බ වෙනවා. එහෙමත් නැත්නම් දුක් වෙන්න දෙයක් නෑ. අපි ගාව තෑගි ගොඩක් ලෑස්ති කරලා තියෙනවා. අපි කාඩ් එක පික් කරලා බලමු. රයිට්. 5000ක ඩිස්කවුන්ට් එකක් තමයි හම්බ වෙලා තියෙන්නේ. අපිට පොඩ්ඩක් කැමරා එකට පෙන්නන්න කාඩ් එක. රයිට්. මේ වගේ වෙලාවක 5000ක ඩිස්කවුන්ට් එකක් හම්බ වෙන එකට මොකද හිතෙන්නේ? ඇත්තටම ගොඩක් වටිනවා. මේ මගේ තව කාර් එකකුත් තියෙනවා. කාර් එකට දාලා තියෙන ඔක්කොම මැක්සිස් ටයර්. මම මේ සැරේ මේකට දාන්න හිටියෙත් මැක්සිස්. මේක මේ ළඟදින් ගෙන ආව වාහනයක්. මේ මැක්සිස් තමයි ඔක්කොම දාන්න හිටියේ. ඇත්තටම වටිනවා, ගොඩක් වටිනවා මේ වගේ වෙලාවක මේ වගේ ඩිස්කවුන්ට් එකක් දුන්න එක. මැක්සිස් 8PR නවතම සුදු වගුරු ටයරය දැන් ශ්‍රී ලංකාවේ. ඔබේ වෑන් රථය සඳහා 2025 නිෂ්පාදිත ටයර් අදම ඇනවුම් කරන්න. මැක්සිස්.